කවුද මේ ඇතුළට ඇවිත් තියෙන්නේ? වහම එළියට යවන්න ඕන. කිවිසූම් මධ්‍යස්ථානයේ ඇක්ටිව් කරන්න වෙයි වගේ. පෙන්නහළු වලටයි මහා ප්‍රාචීරයටයි පණිවිඩ යවන්න ඕනේ. කිවිසුමක් යවන්න කියලා පණිවිඩයක් ඇවිත්. මනටම සංකෝචනය වෙලා ලොක්කු වාත පරිමාවක් ගන්න ඕන. මම ඉක්මනටම වැහෙන්න ඕන. දැන් වෙලාව හරි. පීඩනය හොද්දටම වැඩි වෙලා. මම ඉක්මනටම ඇරෙන්න ඕන. කිවිසුම් යාම කියන්නේ ඔයාගේ ශ්වසන පද්ධතිය ආරක්ෂා කරන්න ඔයා ගාව තියෙන හොඳම උපක්‍රමයක්. සාමාන්‍ය කිවිසුමක වේගය පැයට කිලෝමීටර 160ක් පමණ වෙනවා.